going all McDonald's ලැජ්ජාව කා. කෝ ඉතින් දැන් කොච්චර සින්දු කිව්වද මගේ කන් දෙක පිරිලා තිබුණේ දැන්. ඕ කියන්න ලස්සට. යන්න. All McDonald had a farm. E-I-E-I-O. McDonald had a farm. E-I-E-I-O. On the farm he had some pigs. E-I-E-I-O. I'm going there. I'm going there. On McDonald had a farm. E-I-E-I-O. At the time, he was studying here in 1967 as a prince, and he opened this building. And when he cut the ribbon, he said, "Oh, doesn't it look like a multi-story car park?" Which you got to admit, he was damn right about that. Oh, look at it. God, look at it, it's falling apart now. ඔයගොල්ලන් අහලා තියෙන ප්‍රසිද්ධ කතාව මේ අයිසෙක් නිව්ටන්ගේ ඔළුවට ඇපල් ගෙඩියක් වැටිච්ච කතාව ගුරුත්වාකර්ෂණ නියමය හොයාගත්ත කියන්නේ. මෙන්න මේක තමයි. But I'm so frustrated. Hello to my loneliness. I guess that ignorance is bliss. Take me back to before the new. Rewind, take it out of cue. Innocence can be a young man's game. Signed up for the hall of shame. I wish I knew how much I miss. ආයිබෝවන් කියලා පිළිගන්නවා සංජීවිත් රන්දි YouTube channel එකට. ඔන්න අදත් අපි අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අපිත් එක්ක අද ඉන්නවා ඕගොල්ලෝ හැමෝම දන්න live uncut. නැත්තම් වරෙන් යන්න. කොහෙද යන්නේ? අපි යනවා කේම්බ්‍රිජ් වලට. අපි මේ යන ගමන් පොඩ්ඩක් අපි යන්නේ A10 road එකේ. යන ගමන් පොඩ්ඩක් පාරෙන් එළියට දාලා මේ හරි ෆාම් එකක් තියෙනවා. ෆාම් එක ගාව පොඩ්ඩක් නැවැත්තුවා. ඔයගලන්ට බලන්න පුළුවන් මේ ෆාම් එක ගාව කොහොමද ලස්සන කියලා. මේ හරිය තාම ෆීල්ඩ් එක හදාගෙන යනවා. මොන හරි මම හිතන්නේ තනකොළ වවන්න වෙන්න ඕන මෙතන කරන්නේ. මේව තනකොළ ඔයවට තනිකරම කොළ පාරට මේවා නික අපේ වෙල් වගේ තමයි මෙහි ගොඩක් වෙලාවට මේ සතුන්ට වින්ටර් එකේදී කන්න තනකොළ වවලා ඒවා වෙනම ස්ටෝක් කරලා තියා ගන්නවා. මේ දෙවියන් විතර අන්තිම සමයේ අන්තිම කාලේ. I like to be educated, but I'm so frustrated. Hello to my loneliness. I guess that ignorance is bliss. Take me back to before the new. Rewind, take it out of cue. Innocence can be a young man's game. Signed up for the hall of shame. I wish I knew how much I miss not knowing that we're all screwed. ඉතින් මෙහෙම ඇවිදගෙන යන ගමන් මම ඔයාලට මතක් කරන්න කැමතියි මේ කේම්බ්‍රිජ් සිටි එකට නම හැදිච්ච හැටි. කේම්බ්‍රිජ් යුනිවර්සිටි එක ඇතුලෙන් යුනිවර්සිටි එක හරහා ගලාගෙන යන ගඟක් තියෙනවා රිවර් කැම් එකට කියන්නේ කැම් රිවර් එක. මේක හරහා ගොඩක් පාලම් තියෙනවා. දැන් අපි බෝට් එක යනකොටත් ඔයගලන්ට දකින්න හම්බෙයි ඉස්සරහට අපි ඒක හරහා ඒක ඇතුලෙන් පාලම් ඇතුලෙන් යනවා. මේ රිවර් එක උඩින් යන පාලම් බේස් කරගෙන නැත්නම් කැම් රිවර් එක උඩින් යන පාලම් බේස් කරගෙන කැම්බ්‍රිජ් කියන එක තමයි කේම්බ්‍රිජ් වෙලා තියෙන්නේ. ඊට කලින් ඊට ඒ වගේම නමක් පටබැඳිලා තියෙනවා. ඉතින් අපි ඉස්සරහට යනකොට ඕගොල්ලන්ට ඒ ටික දක ගන්න හම්බෙයි. ඉතින් කේම්බ්‍රිජ් වලට නම හැදිලා තියෙන්නේ ඔන්න ඔය විදිහට තමයි. හරි දැන් කට්ටියම කැමකඩ හොයාගෙන මේ කේම්බ්‍රිජ් ටවුම පීරනවා. දැන් ඉතින් ඇත්තටම හැමෝටම පට්ට බඩගිනි මොන හරි කන්න ඕන. මොකද ෂොප් වල තිබිච්ච ඉඳ අපිට උදේ කන්නත් බැරි වුණා හරියට. ඉතින් මොන හරි දැන් කන්නම ඕන. මේ අයියේ මොනවද දෙතරම කන්නේ? ඔයා ගන්න දේවල් තමයි මම කියන්නේ මොනවද මම කන්නේ කියලා. That's fine. Yeah.
Onion and coriander. Yeah, sure. Anything else? The second one, chicken, fajita cheese sauce, guac. Hello. Enjoy, guys. Thank you so much. Cheese and tomato. Chicken buri. Chicken buri tengah itu kan? Adi, what are you eating? Ada yang sisa. කොහමද කෑම? කෑම එක අතිශිෂ්ටයි සර්. අතිවිශිෂ්ට කෑම එක. අතිශිෂ්ටයි ගාන පොඩ වෙන්නේ. දැන් අපි හරියටම ඉන්නේ සිටි සෙන්ටර් එක මැද මේ අපේ පිටිපස්සෙන් තියෙන මාකට් ස්ක්වයර් එක සාමාන්‍යයෙන් මෙතන අද ශෝක දිනයක් හින්දා මොකුත් නැහැ නැත්තම් මෙතන මාකට් එක නැත්තම් අර සති පොලක් වගේ පැවැත්වෙනවා අපි ඉතින් ටිකටම එක්ස්ප්ලෝර් කරමු කේම්බ්‍රිජ් සිටි එක chocolate. Adi this is for you Oh, semua. අපි අයිස්ක්‍රීම් කන්නයි හදන්නේ Okay, මෙයාගේ ඉතින් අපි දැන් ඉස්සෙල්ලා කෑවේ මොනවද මෙක්සිකන් බුරිටෝ දැන් කන්නේ ඉටලියන් අයිස්ක්‍රීම් ඔයගොල්ලෝ මේක දාපු හැටි දැක්ක ඉටලිය අයිස්ක්‍රීම් එක පාට රසයි බුරිටෝ කම එකක් කෑවනම් ලන්ච් එකට හොඳටම ඇති බඩ ලොකු අයිස්ක්‍රීම් එක පාට ක්වොලිටි මේක අයිස්ක්‍රීම් කාලා දැන් අපි යනවා යුනිවර්සිටි එක පැත්තට ඇවිදගෙන කොහොමද අයිස්ක්‍රීම් එක tummy full Ali mami ya your tummy full okay ඒක ඉන්නේ ටිකු රිංගල වැට යර පැත්තට I like to be educated, but I'm so frustrated. Hello to my loneliness. I guess that ignorance is bliss. Take me back to before I knew. Rewind, take it out of cue. Innocence can be a young man's game. Signed up for the hall of shame. I like to be weighing my patience. Stay up, I feel so outdated. How can we look the other way? Sun is out, but the sky is gray. What would happen if I took a chance? It's always hard at first glance. I don't wanna, but I know I gotta do it. The truth is hard to swallow. I think I'll chew it. I wish I knew. I wish I knew how much I miss not knowing that we're all screwed. හරි ඉතින් මේ රිවර් කැම් එකේ බෝට් එකක් යනවා නම් බෝට් සර්විසස් කිහිපයක්ම තියෙනවා ගඟේ රිවර් බැංක් එක දිගේ තියෙනවා සාමාන්‍යයෙන් බෝට් කම්පැනි සාමාන්‍ය අපිට යම් කිසි ප්‍රමාණයක් හොයාගන්න පුළුවන්. ඉතින් එක දිගට ඒගොල්ලෝ ඇඩ්වර්ටයිස් කරලා තියෙනවා. ඉතින් ඒගොල්ලන්ගේ ගණන් එක්ක සමහරව ඉතින් අපි හිතනකො පළවෙනි තැනින් පවුන්ඩ් 100ක් කිව්වොත් ඉතින් දෙවෙනි තැනින් ඒක පවුන් 90ට කරලා දෙන්නම්. ඒ වගේ ඉතින් කියලා තියෙනවා. ඉතින් ඒකින්ද අපිට ටිකක් මොලේ කල්පනා කරලා වැඩ කරගත්තොත් බාගේන් කරලා සාමාන්‍යයෙන් අඩු ගානකට බෝට් එක යන්න පුළුවන්. ඉතින් අපි හතර දෙනයි බබයි විතරයි ඉන්න හින්දා අපිට ඇත්තටම මෙතනදී අපිට පුළුවන් වුණා පවුන් 60කට මේ බෝට් එකේ ටිකට් ගන්න. මේ දැන් අපි ඇවිල්ලා තියෙන අපේ බෝට් එක පාක් කරන තැනට. ඉතින්
මෙතනින් තමයි අපිට යන්න තියෙන්නේ අපේ බෝට් රයිඩ් එක. ඉතින් අපි මේ අපේ බෝට් රයිඩ් එක ගිහිල්ලා අපි මේ රිවර් කැම් එකේ බෝට් එක්ස්පීරියන්ස් එකත් අපි මෙතනින් විඳගමු. මතක් කරනවා තාමත් අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න. අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා අපේ channel එකත් එක්ක අපේ videos හොඳ නම් දිගටම රැඳිලා ඉන්න. ඉතින් දැන් අපි මේ බෝට් එක එනකම් මෙතන බලාගෙන ඉන්නවා. තව විනාඩි 5කින් හරි 10කින් හරි ගෙන මේ ටයිම් එකෙන් 4:30ට බෝට් එක දැන් මෙතනින් පිටත් වෙනවා කිව්වා. Alright guys, if you want to take your seats, so you guys have got this section here. Here. And then දැන් ඔන්න එහෙනම් අපි කේම්බ්‍රිජ් වල We are from Sri Lanka actually. Sorry? From Sri Lanka. Sri Lanka? Yeah. Ah, beautiful. Beautiful. Is that all of you, yeah? Yes. So, what, you're just on holiday? Not really. Not really? Okay. but today is a holiday so we came here right. One colleges that make up the University of Cambridge. And the oldest college is Peterhouse. And that goes back to 1284. But yeah, at any one point in time, there are around about 23,000 students studying here at the University of Cambridge. And there's around about 3,500 teachers here, so it's a very busy place. ඇත්තටම දැන් මේ බෝට් එකේ මෙහෙවන එක්කන අපිට ගොඩක් විස්තර කරගෙන තමයි මේ වෙලාවේ යන්නේ. ඔයගොල්ලෝ ඒ ගැන අවධානය යොමු කරන්න ගොඩක් කේම්බ්‍රිජ් යුනිවර්සිටි එක ගැන ඒ හා සම්බන්ධ දේවල් ගොඩක් කියනවා. ඉතින් මම පුරුද්දට බෝට් රයිඩ් එකක් කිව්වට මේ බෝට් එකේ විශේෂත්වයක් තියෙනවා. මේකට කියන්නේ මේ කැම්බ්‍රිව් එක දිගේ පන්ටින් කරනවා කියලා. පන්ටින් කරනවා කියලා කියන්නේ දැන් ඔය මේ අපිට දැන් අපිත් එක්ක ඉන්න ගයිඩ් අතේ තියෙන පෝල් එක යූස් කරගෙන ගඟ මැදට ඒක දාලා අතින් තල්ලු කරලා මහත් වැරක් දාලා තමයි මහත් ශ්‍රමයක් දාලා තමයි ඒ දේ කරන්නේ. බෝට් එක ඉස්සරහට යන්නේ එයා පිටිපස්සට ඒ පෝල් එක යොදාගෙන තල්ලු කරන හින්දා. ඉතින් ඒකේ බලයක් විදිහට තමයි අපේ බෝට් එක ඉස්සරහට යන්නේ. ඉතින් ඒකත් ඔළුවේ තියාගෙන අපි කැම්බ්‍රිව් එක එක්ස්ප්ලෝර් කරමු. මේකට කියන්නේ පන්ටින් කියලා. ඉතින් අනිවාර්යෙන් ඔයාලා අමතක කරන්න එපා කේම්බ්‍රිජ් එනවනම් රිවර් කැම් එකේ පන්ටින් කරන එක මේක හොඳ එක්ස්පීරියන්ස් එකක්. මේක කේම්බ්‍රිජ් යුනිවර්සිටි එක ඇතුලේ යුනිවර්සිටි එක තුලින් යන ගඟක් හරහා කරන පන්ටින් එකක් හින්දා මේක ගොඩාක් වැදගත් ටූර් එකක්. ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම කේම්බ්‍රිජ් එනවනම් මේ එක්ස්පීරියන්ස් එක ගන්න අමතක කරන්න එපා. This is Morgan Bridge. It was built by Arthur Brown, because his name's on the wall over there, back in 1823. And it was rebuilt in 1982. But this is quite important because this was the original position of the first crossing of the Cam, of the river, back in the 8th century when the Saxons were here under King Offa's rule. Now, it was a very important bridge. Obviously, it was a wooden bridge back then because it was the way to London. It was a very important crossing, and of course, the crossing of the Cam, the bridge crossing the Cam Bridge, that's where we get our name from. How come it's here in the middle of the... It looks like a block of council flat. දැන් ඔයාලත් අහගෙන හිටියනම් තේරෙන්නේ නැති අපේ ගයිඩ් කීප විදිහට කේම්බ්‍රිජ් යුනිවර්සිටි එක ඇතුලේ යුනිවර්සිටි කොලේජස් තියෙනවා 31ක්. ඒකෙන් පළවෙනි කොලේජ් එක තමයි පීටර් හවුස් කියන්නේ. එතකොට කිංස් හවුස් වගේ ලොකු කොලේජස් ප්‍රමාණයක් තියෙන මම හිතන්නේ මෙයාලා කොලේජස් කියන්නේ දැන් සාමාන්‍ය මේක ලොකු යුනිවර්සිටි එකකින්ද කැම්පස් ප්‍රමාණයට නැත්නම් අපි ෆැකල්ටි කියන විදිහට තමයි මම හිතන්නේ ඒගොල්ලන්ගේ අර්ථයෙන් කොලේජස් කියන්නේ. එතකොට යුනිවර්සිටි එකේ මට තේරිච්ච විදිහට කොලේජස් කියන්නේ ෆැකල්ටිස් ලිස්ට් එකක් වෙන්න ඕන. ඒ නම් ලිස්ට් එකත් එක්කම ඉතින් අපිට ඇත්තටම මේ දැන් මේ ෆුල් ටූර් එකම මේ අද මේ වීඩියෝ එකට අපිට ඉන්ක්ලූඩ් කරන්න බෑ. එතකොට සාමාන්‍ය ප්‍රමාණය වැඩි. මොකද රෝඩ් ටූ මේ බෝට් ටූර් එකම පැයක විතර බෝට් ටූර් එකක් ගිහිල්ලා එන්න ගියාම ඉතින් එයා ගොඩාක් විස්තර කියනවා. ඒකින්ද මම මේකේ ෆුල් ටූර් එක මගේ අනිත් channel එකේ ඔයගලට දැන් ඔතන උඩින් දිස් වෙන පාර්ට් එක මගේ අනිත් channel එකේ link එක ඒකට මම ඉස්සරහට අප්ලෝඩ් කරන්නම්. ඔයගලන්ට ඒකෙන් බලා ගන්න පුළුවන් වෙයි මගේ මේ කැම්බ්‍රිව් එක දිගේ ගියේ පන්ටින් ටූර් එක ෆුල් ටූර් එක ඉස්සරහට මම ඒක අප්ලෝඩ් කරන්නම්. ඉතින් ආයෙත් මතක් කරනවා තාමත් අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඔයාලා අපේ channel එකට අලුත් නම් ඉතින් subscribe කරලා තියාගෙන notification එක එන්න
ගන්න bell icon එක click කරලා තියාගන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝස් අපි ඉස්සරහට දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් බලාපොරොත්තුෙන් ඉන්නවා. එහෙනම් තව ටිකක් අපි Cambridge එක explore කරලා ඉමු. The hospital for St. John the Evangelist back in the 1200s. But St. John's has got a bit of a mouthful. Its full title, I'll try and say it if you like. It goes, the Masters, Fellows and Scholars in the College of St. John the Evangelist in the University of Cambridge. That's its full title. But it is similar, you see, because obviously you've got the courthouse on one side of the bridge the size of Venice and the execution chamber on the other. And the last thing those prisoners do is to sigh before crossing the bridge. But it's the same thing here, because students live on the right and they retrieve their exams. So it's across the bridge. So it's those tests for nightfall. අපි බෝට් රයිඩ් එක ගිහිල්ලා ආපහු ආවා. දැන් මේ ඉවර කළා මේ උඩට ඩෙක් නැක විතරයි. මේ අපි යුනිවර්සිටි එකේ ගොඩක් කොලෙජස් ඒ ගයිඩ් අපිට කියලා දුන්නා. යුනිවර්සිටි එකේ අපිට ඇත්තටම ගොඩක් දේවල් කිව්වා නේද මේ යුනිවර්සිටි එකේ ඉගෙන ගත්තු අය ඒ කොලෙජස් වල ඉගෙන ගත්තු ඒ බ්‍රිජ් කියන විස්තර ටික එක එක කොලෙජස් වලට අයිති බ්‍රිජස් හරහා තමයි අපි ගියේ. ඒවත් එක මේ තියෙන අතීත කතා ඓතිහාසික කතාන්දර. ඒතර ඇත්තටම ඉලොන් මස්ක් පවා ඉගෙන ගත්තු යුනිවර්සිටි එක අපි දැක්කා. එයා අවුරුදු 3ක් ඉගෙන ගත්තු යුනිවර්සිටි එක. ඉතින් අපි මේ ගොඩක් නොලෙජ් එකක් එකතු කරගත්ත. ඇත්තටම අපේ ගයිඩුත් ගොඩක් දේවල් අපිට කිව්වා. ඉතින් ඇත්තටම ගොඩක් සතුටුයි මේ ගොඩක් වර්ත් අපිට ගොඩක් වර්ත්. I think ලස්සන ටෝර් එකක්. හංසයෝ එහෙම ඉන්නවා මේ හංසයෝ හිටියා තාරාම ජාති කීපයක් හිටියා. ලස්සනයි. අපි මේ ටෝර් එක ඉවර කරලා තව එක තැනකට අපිට යන්න තියෙනවා. අපි එතනදී එහෙනම් හම්බ වුණේ. ඔයගොල්ලන් අහලා තියෙන ප්‍රසිද්ධ කතාව මේ අයිසෙක් නිව්ටන්ගේ ඔළුවට ඇපල් ගෙඩියක් වැටිච්ච කතාව ගුරුත්වාකර්ෂණ නියමය හොයාගත්ත කියන්නේ. මෙන්න මේක තමයිලු ඒ ඇපල් ගහ. ට්‍රිනිටි කොලෙජ් එකේ තියෙන මේ ඇපල් ගහක් තමයි. හැබැයි ඒක සෑහෙන පරණ ගහක් තමයි. ඒකේ ඇපල් උත් තියෙනවා. මෙතන අතට බහින්න දෙන්නේ නැහැ. මේ ට්‍රිනිටි කොලෙජ් එක කේම්බ්‍රිජ් යුනිවර්සිටි එකේ ට්‍රිනිටි කොලෙජ් එකේ ප්‍රමිසස් එකේ තමයි මේක තියෙන්නේ. හරි දැන් කේම්බ්‍රිජ් වල වෙලාවත් මේ වෙනකොට හවස 6:20 වගේ වෙනවා. දැන් අපි ඉන්නේ කිංස් කොලෙජ් චැපල් වල. ඒක ඉස්සරහා. අපි දැන් අද vlog එක මෙතනින් අවසන් කරන්න තමයි තීරණය කරගත්තේ. අපි මොකද අපිට තව දවසක් ඇත්තටම කේම්බ්‍රිජ් යන්න වෙනවා. ඊටු ටික කවර් කරන්න අපිට තියෙන කාලෙත් එක්ක අපි ඉතින් ටිකක් එහිමිහි නිදහසේ ඇවිද්දා. ඒවත් එක්ක අපිට ඔක්කොම දේවල් කවර් කරගන්න බැරි වුණා. ඒක හින්දා මේ කේම්බ්‍රිජ් යුනිවර්සිටි එකේ තව අපිට බොටනිකල් ගාඩන් එක මියුසියම් එක බලන්න තියෙනවා. ඒ ඔක්කොම බලන්නත් හිතාගෙන අපි ඉස්සරහට තව දවසක එනවා. මොකද අද මේ ක්වීන්ස් ෆියුනරල් එක ක්වීන්ස් ෆියුනරල් එකේ හින්දා අපිට අද ඉන්න ගොඩක් තැන් වහලා තියෙනවා මේ. ඒකේ හින්දා අපි තීරණය කරා තව දවසක අපි මේක බලන්න එනවා කියන එක. ඉතුරු ටික විසිට් කරන්න. මොකද බොටනිකල් ගාඩන් එක ඊට අපි බලන්න ඕන දේවල් ටික තව තියෙන මියුසියම් එකත් එක්ක බලුවාම. ඉතින් අපි තව දවසක එන්නම් කේම්බ්‍රිජ්. ඉතින් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා.
ඉතින් අපි මතක් කරනවා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. වීඩියෝ එක හොඳ නම් share කරන්න, like කරන්න, comment කරන්න. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. එහෙනම් ගිහින් එන්න. ඔයාලට ජය.